ඔයාලා දන්නවා Google Gemini එකෙනුත් අපිට AI සින්දු හදන්න පුළුවන් Suno AI වලට අමතරව. ඉතින් Suno AI එකෙන් හදන මෙන්න මේ AI videos වල තියෙන මියුසික් වලට කොපිරයිට් වදිනවා. බට් Gemini එකෙන් හදන මෙන්න මේ මියුසික් වලට ඔයාලට කොපිරයිට් වදින්නේ නෑ, 100%ක් ෆ්‍රී. ඉතින් දැන්මම ඔයාලටත් මේකට අත්හදා බැලීම් කරන්න පුළුවන්. ගිහිල්ලා බලන්න පුළුවන් මේක කොහොමද කරන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා Gemini එකෙන් කොහොමද තප්පර 30ක් යනකම් මියුසික් එකක් හදන්නේ ලයිරික්ස් එකක් දීලා එහෙම. ඉතින් ඔයාලට ඒක වැඩි දියුණු කරගෙන තවදුරටත් මිනිත්තු 3ක් දක්වා යන්න පුළුවන් විදියට දැන් Gemini එකෙන් සින්දු හදන්න පුළුවන්. ඒකට ඔයාලට Gemini එකේ Pro version එක ගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ Gemini එක subscribe කරන්න ඕන. එතකොට මේක paid කරන්න ඕන. ඉතින් මේක pay කරලා තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි අද මම මේ වීඩියෝ එකේදී ඒ ටියුටෝරියල් එක පෙන්නන්නේ නැත්තේ. ඔයාලට ගිහිල්ලා Pro version එකෙන් subscription එක අරගෙන ඉවර වෙලා Gemini එකෙන් මිනිත්තු 3ක් දක්වා මියුසික් වීඩියෝස් හදන්න පුළුවන්. ඔයාලට පුළුවන් ලිරික්ස් එකක් දීලා ඉවර වෙලා ඔයාලට කැමති ලිරික්ස් එකට එක සිංහල අකුරක්වත් වරදින්නේ නැතුව සිංහල සින්දු හදන්න. ඒ වගේම ඔයාලට සිංහල සින්දුවක් හදලා දෙන්න කියලා කියන්නත් පුළුවන්. ඒ වගේම මේ සිංහල සින්දුවට හදලා දීලා ඒකට අදාළ ලිරික්ස් ටිකත් ඔයාලට හදලා දෙන්න කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විස්තරය කියන්න තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ අලුත් අප්ඩේට් එක ඔයාලත් ගිහිල්ලා අනිවාර්යයෙන්ම බලන්න. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා යන්න ඕන Google Gemini, ඒ Gemini එකට Google එකෙන් හරි Google app, ඒ කියන්නේ Google එකෙන් හරි එහෙම නැත්නම් Gemini app එකෙන් හරි ගිහිල්ලා ඔයාලා මුලින්ම කරන්න ඕන music කියන එක දාගන්න ඕන, create music. ඒ වගේම pro version එක subscription කරලා තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාලා කැමති එකක් සිංහලෙන් ටයිප් කරන්න. එතකොට Gemini එකෙන් ඒ අදාළ දේ කරලා දෙනවා. ඉතින් ඒක තමයි ඔයාලට කියන්න තියෙන කාරණාව. ඉතින් අනිවාර්යයෙන්ම මම හිතනවා මේ අප්ඩේට් එකත් ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. තවත් අප්ඩේට් එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. හැමෝටම ජය ප්‍රාර්ථනා කරනවා.